හොඳයි. අපි කලින් කතා කරා කොහොමද Arduino board එකක් නැතුව, ඒ කියන්නේ Arduino board අපි ගාව නැතුව කොහොමද Arduino වලින් පොඩි වැඩ කරන්න නැත්නම් Arduino ඉගෙන ගන්න පටන් ගන්න කොහොමද කියන එක. එතකොට මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එක බලලා එන්න. එතකොට මේ වීඩියෝ එක බලපු කට්ටියට මෙන්න මේ ඉන්ටර්ෆේස් එක එහෙම නැත්නම් මේ අතුරු මුහුණත හොඳට පුරුදුයි. හරි, දැන් අපි බලමු කොහොමද LED බල්බ් එකක් බ්ලින්ක් කරන්නේ. නැත්නම් LED බල්බ් එකක් ඔන් වෙනවා ඕෆ් වෙනවා නිකන් හරියට වාහනයක සිග්නල් ලයිට් එක වගේ. අන්න ඒ වගේ එකක් අපි කොහොමද හදාගන්නේ Arduino කෝඩ් කරලා කියන එක අපි බලමු. හොඳයි, ඒකට ඔන්න දැන් මම මෙතන Arduino board එක අරගෙන තියෙනවා. ඔයාලා දැන් මේක දන්නවා කරන්නේ කොහොමද කියලා. ඒතොර එදා වීඩියෝ එකේදී මම කතා කරා LED බල්බ් එකක් කොහොමද අපි ගන්නෙ කියන එක ගැනත්. ඒ වගේ එතකොට මම මේ විදිහට ඔන්න LED බල්බ් එකක් ඩ්‍රැග් කරලා එහෙම නැත්නම් ක්ලික් කරලා ඇදගෙන එනවා. හරි, ඔන්න LED බල්බ් එකකුත් ගත්තා. දැන් මම යන්නේ මේ LED බල්බ් එක අපේ Arduino board එකට සම්බන්ධ කරගන්න. හරි, ඒක කොහොමද සම්බන්ධ කරගන්නේ? දැන් අපි Arduino board එක දිහා බැලුවොත් අපිට Arduino board එකේ තියෙනවා pins වර්ග ගොඩක්. ගොඩක් පින්ස් වර්ග කීපයක් තියෙනවා. දැන් බලන්න මෙතන ඉඳලා මේ 0 1 2 3 4 13 ඔය වගේ නම් කරපු පින් වර්ගයක් තියෙනවා. අපි ඕවට කියනවා ඩිජිටල් පින් කියලා. ඊළඟට දැන් මේ පැත්තේ තියෙනවා පවර් කියලා. මෙතන තියෙනවා මේ 3.3 වෝල්ට් 5 වෝල්ට් GND ඔන්න ඔය විදිහට පින් වර්ගයක් තියෙනවා. තව මෙතන තියෙන ඇනලොග් පින්ස් වර්ගයක්. ඕ වගේ මොකද වෙන්නේ කියලා එකින් එකට අපි ඉස්සරහට පොඩි වැඩ කරගෙන යනකොට ඒවත් එක කතා කරමු මේ පින් ගැන වෙනම. දැන් අපි මේ LED බල්බ් එක ඔන් ඔෆ් කරන්න අදාළ. එහෙම නැත්නම් LED බල්බ් එක බ්ලින්ක් කරන්න අදාළ පින්ස් ගැන විතරක් ඉගෙන ගමු. මොකද LED බල්බ් එකක තියෙනවා අග්‍ර දෙකක්. ධන සහ ඍණ කියලා. අපි ඒක දන්න දෙයක්. එතකොට අපි දන්නවා සාමාන්‍ය LED බල්බ් එකක නම් ටිකක් අර දිගින් වැඩි කම්බිය තමයි අපි ධනාග්‍රේ විදිහටත් දිගින් අඩු කම්බිය තමයි අපි ඍණාග්‍රේ විදිහටත් සලකන්නේ. හරි, එතකොට දැන් මෙතන මම ගත්ත LED බල්බ් එකේ එහෙම එකක් අපිට හොයාගන්න නැහැ. ඊළඟට දැන් අපි කොහොමද මේක අපේ Arduino board එකට සම්බන්ධ කරන්නේ? Arduino board එකේ තියෙනවා මෙන්න මෙහෙම. අපි Arduino board එක දිහා බැලුවොත් දැන් මෙතන GND කියලා පින් එකක් තියෙනවා. නැත්නම් GND කියලා නම් කරපු එකක් තියෙනවා. මෙතනත් තියෙනවා ඒ වගේම GND කියලා නම් කරපු එකක්. නම් කරපු පින්ස් දෙකක් තියෙනවා. මෙන්න මේ පින්ස් තමයි අපි ඍණාග්‍ර සම්බන්ධ කිරීම සඳහා භාවිතා කරන්නේ. ground pin කියලා අපි කියනවා. එතකොට GND පින් එක තමයි මොකද්ද අපි ඍණාග්‍රය සම්බන්ධ කරන්න පාවිච්චි කරන්නේ. හරි, එතකොට ධනාග්‍රය අපි මොකටද සම්බන්ධ කරන්නේ? ධනාග්‍රය අපි සම්බන්ධ කරමු මෙතෙන්දී. මෙන්න මේ ඩිජිටල් පින් වලින් අපිට ඕන එකකට සම්බන්ධ කරන්න පුළුවන්. දැන් මම උදාහරණයක් විදියට අපි මේ 7 කියන පින් එකට අපි මේක සම්බන්ධ කරලා බලමු. හරි, එහෙනම් අපි පරිපථය හදාගමු. ඒ කියන්නේ LED බල්බ් එකේ කනෙක්ෂන් ටික සම්බන්ධ කරලා මේ ඉස්සෙල්ලාම LED බල්බ් එක සම්බන්ධ කරගමු. ඉස්සෙල්ලා මොකද කරනවා? ඍණාග්‍රය සම්බන්ධ කරන්න ඕන Arduino board එකට ගැලපෙන ඍණාග්‍රයකට. මම කිව්වා ඉස්සෙල්ලා මොකද ඍණාග්‍රයට අපිට GND කියන එක අපි ගන්නවා. නැත්නම් ground pin එක. මම mouse point එක මෙන්න මෙහෙම අරගෙන ආපුවාම පොඩි මෙතන පොඩි මාර්කයක් පේනවා මේ විදිහට. ඊට පස්සේ මෙතන ක්ලික් කරන්න පුළුවන්. හරි, මම දැන් මෙතන ක්ලික් කරා. ඊට පස්සේ දැන් මෙතන මේ කනෙක්ෂන් එකක් හැදිලා. දැන් මම මේ mouse එක මුකුත් ක්ලික් කරලා නැහැ. ඒ කියන්නේ එකපාරයි ක්ලික් කරාට පස්සේ මේ විදිහට පෙන්නනවා. දැන් මම මේක අරගෙන ගිහිල්ලා GND කියන පින් එක උඩට තියෙනවා. දැන් GND පින් එක උඩට මෙහෙම අරන් ගියාම මෙතන රතු පාටින් පෙන්නනවා. ඊට පස්සේ මම මේ ක්ලික් කරනවා. ක්ලික් කරාම මොකද වෙන්නේ? මෙන්න මේ කනෙක්ෂන් එක හැදෙනවා. හරි, ඔන්න එතකොට මම ඍණාග්‍රය සම්බන්ධ කරලා ඉවරයි. ඊළඟට මම ධනාග්‍රය සම්බන්ධ කරනවා. දැන් මම කිව්වා මේකේ තව එකක්. මෙතන කැතෝඩ් ඇනෝඩ් කියලා තියෙනවා. දැන් දිග කම්බියක් සහ කොට කම්බියක් කියලා අපි බලා ගන්න බෑනේ. කැතෝඩ් කියන්නේ ඍණාග්‍රය, ඇනෝඩ් කියන්නේ ධනාග්‍රය. දැන් මොකද කරන්නේ? මම මේකේ ඇනෝඩ් එක සම්බන්ධ කරගෙන මම ඉස්සෙල්ලා කිව්වේ 7 වෙනි පින් එකට නිසා ඒකට සම්බන්ධ කරගමු. මොකද කරන්නේ? පින් එක උඩින් ක්ලික් කරා ඔන්න කනෙක්ෂන් එක හැදුනා. දැන් මම මෙන්න මේක මේ විදිහට අරගෙන ආවිලා මෙතනින් තියෙනවා. හරි, ඔන්න 7 වෙනි එකට සම්බන්ධ කරා. ඊට පස්සේ මම මේක අඳුර ගන්න ලේසි වෙන්න මම මේකේ පාට වෙනස් කරන්න. මේක අත්‍යවශ්‍ය නැහැ. මේක ඔයාලට කැමති නම් මේ විදිහට පාට වෙනස් කරන්න පුළුවන්. හරි, ඔන්න දැන් මම පාට වෙනස් කරා. LED බල්බ් එක සම්බන්ධ කරගත්තා. දැන් මම කෝඩ් කරන්න යන්නේ. අපි කෝඩ් කරන්න යන්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා කෝඩ් කියලා. මෙතන තියෙනවා කෝඩ් කියලා පොඩි බටන් එකක්. හරි, ක්ලික් කරන්න කෝඩ් කියන බටන් එක උඩ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන්
මෙන්න මේ වගේ තැනක්. දැන් මේ තියෙන හරියට නිකන් අර ස්ක්‍රැච් කියලා තියෙන අපි 6 ඉඳන් අපි ඉස්කෝලේ සිලබස් එකේ ඉගෙන ගන්නකොට තියෙන ස්ක්‍රැච් කියලා වැඩසටහනක්. ප්‍රෝග්‍රෑම් එකකින් අපි කොහොමද පොඩි නිර්මාණ කරන්න කියලා. අන්න ඒක පුරුදු කෙනෙකුට නම් ඒ ස්ක්‍රැච් කියන ප්‍රෝග්‍රෑමින් එක පුරුදු කෙනෙකුට නම් මේ වැඩේ ලේසි. මේකෙන් කරන්න පුළුවන්. එහෙම නෙමෙයි මම දැන් කියලා දෙන්නේ මේ Arduino කෝඩ් කරන්න, hard කෝඩ් කරන්නේ කොහොමද කියන එක. ඒක කරන්න ඔයා මෙතනින් මේ බ්ලොක් කියලා දැන් මෙතන පේනනේ බ්ලොක්ස් කියලා. ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාම මෙතන තියෙනවා ටෙක්ස්ට් කියලා. ඔය ටෙක්ස්ට් කියන උඩ ක්ලික් කරන්න. හරි ටෙක්ස්ට් කියන උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ දැන් අපිට බලා ගන්න පුළුවන් සාම්පල් කෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා. මම දැනට මේකේ අනවශ්‍ය දේවල් ටික අයින් කරලා දාන්නම්. අනවශ්‍ය කියලා කියන්නේ මම මේකේ තියෙන දේවල් ටික අයින් කරලා දානවා. මම මුලින් ඉඳන් මේ දේවල් ටික කියලා දෙන නිසා. හරි. ඔන්න දැන් අපි ඉස්සෙල්ලම බලමු මෙන්න මෙතන කොටස් දෙකක් තියෙනවා. මේ කොටස් දෙක මොනවද කියලා. දැන් අපිට මෙතන බැලුවමට පේනවා void setup කියලා සහ void loop කියලා කොටස් දෙකක් තියෙනවා. ඔන්න හොඳට අහගන්න. මෙතන void setup කියලා කියන්නේ මෙන්න මෙහෙම එකක්. හිතන්නකෝ අපි දැන් Arduino board එකට මොන හරි උපාංග සම්බන්ධ කරාම උපාංග sensors මොන හරි සම්බන්ධ කරාම ඒ දේවල් හඳුන්වා දෙන්න අපි මේ setup කියන කොටස භාවිතා කරනවා කියලා දැනට හිතාගන්න. මොකද අපි ඉස්සරහට මේක විවිධ දේවල් අපිට මෙතෙන්දී භාවිතා කරන්න පුළුවන්. දැනට හිතාගන්න Arduino board වල අපි මොකක් හරි දෙයක් සම්බන්ධ කරාම ඒක හඳුන්වා දෙන්න. මොකද අපේ මේ ප්‍රෝග්‍රෑම් කරනකොට හැම දෙයක්ම ඇඟිල්ලෙන් එන කියන්න ඕනේ මේ පරිගණකවලට. නැත්නම් එයාට ඒක තේරුම් ගන්න බෑ. එයාට හිතලා තේරුම් ගන්න බෑ. අපි හැමදේම කියන්න ඕනේ. එතකොට දැන් මෙතන අපි කියන්න ඕනේ මෙන්න මෙහෙම මම LED බල්බ් එකක් සම්බන්ධ කරනවා මෙන්න මේ පින් එකට. අන්න ඒ විදිහට අපි මේක කියන්න ඕනේ. හරි එතකොට ඔයාලට පේනවා මෙතන කර්ලි බ්‍රැකට් එකක් ඕපන් කරලා මෙතන කර්ලි බ්‍රැකට් එකක් ක්ලෝස් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ කර්ලි බ්‍රැකට් දෙක ඇතුලේ තියෙන දෙයක් විතරයි මේ void setup කියන කොටසට අදාළ වෙන්නේ. එතකොට void setup කියන කොටසෙන් මොකද වෙන්නේ? ඒකෙන් තමයි Arduino අපි දැන් මේ බෝඩ් එකට සම්බන්ධ කරලා තියෙන මොකක් හරි උපාංගයක් මොකක් හරි සෙන්සර් එකක් මොකක් හරි දෙයක් හඳුන්වා දෙන්න අපි පාවිච්චි කරන්නේ. හරි දැන් මම LED බල්බ් එක සම්බන්ධ කරලා තියෙන Arduino බෝඩ් එකේ මොන පින් එකටද? ඔව් GND සහ 7 වෙනි පින් එකටනේ. දැන් GND කියන්නේ ඍණාග්‍රනේ. ඒක කොහොමත් අපි ඍණාග්‍රේ සම්බන්ධ කරන්නේ GND පින් එකටම තමයි. ඒකෙන්ද අපි ඒක අමුතුවෙන් ආයේ මෙයාට කියන්න ඕනේ වෙන්නේ නැහැ. අපි මෙයාට හැබැයි කියන්න ඕන අපි ධනාග්‍රය සම්බන්ධ කරලා තියෙන්නේ මොකටද කියන එක. අන්න දැන් ධනාග්‍රය මම සම්බන්ධ කරලා තියෙන 7 වෙනි පින් එකට. එහෙනම් මෙයාට කියන්න ඕනේ ධනාග්‍රය සම්බන්ධ. ඒ කියන්නේ මේ LED බල්බ් එක සම්බන්ධ කරලා තියෙන්නේ 7 වෙනි පින් එකට කියන එක. හරි ඒක කියන්නේ කොහොමද? ඒක කියන්න අපි පාවිච්චි කරන කෝඩ් එකක් මෙන්න මෙහෙම. pin mod. ඔන්න හොඳට මතක තියාගන්න මේ pin mod කියලා අපි ටයිප් කරනකොට M අකුර කැපිටල් වෙන්න ඕනේ. හරි pin mod ඊට පස්සේ ඔන්න මම වරහනක් ඕපන් කරලා මේක ඇතුලේ මම දානවා මොකද්ද කීවෙනි පින් එකටද මම මේක සම්බන්ධ කරලා තියෙන්නේ 7 වෙනි පින් එකට. 7 කමාවක් දාලා මම මේකෙන් කියනවා මේ 7 වෙනි පින් එකට මම සම්බන්ධ කරලා තියෙන දේ ඉන්පුට් එකක්ද අවුට්පුට් එකක්ද කියන එක. දැන් LED බල්බ් එකක් කියන එක Arduino board එකට සම්බන්ධ කරාම ඒක ඉන්පුට් එකක් වෙයිද අවුට්පුට් එකක් වෙයිද? ඔව් ඒක අවුට්පුට් එකක්. ඇයි Arduino board එකෙන් එළියට කරන්ට් එකක් දීලා තමයි LED බල්බ් එක ඔන් කරන්නේ හරි ඕෆ් කරන්නේ හරි. එතකොට Arduino board එකෙන් එළියට දෙන හින්දා output එක. ඒක හින්දා ඔයා මෙතන ලියන්න ඕනේ ඔන්න 7 වෙනි පින් එකට සම්බන්ධ කරලා තියෙන එක output එකක්. ඒක capital වලින් අපි type කරන්න ඕනේ. ඊට පස්සේ කෙලවරේම මේ ටික ඉවරනාට පස්සේ වරහනට පිටින් අපි දානවා semicolon එක. හරි. ඊට පස්සේ ඔන්න අපේ පළවෙනි වැඩේ ඉවරයි. ඔන්න අපි මොකද කරේ? void setup එක ඇතුලේ අපි සම්බන්ධ කරලා තියෙන LED bulb එක ගැන යාට හඳුන්වා දීමක් කරා. ඊට පස්සේ loop එක. මේ loop කියන කොටසෙදි දැන් loop එකට අදාළ වෙන්නේ මොකද්ද? මේ curly bracket එක open කරපු තැන ඉඳන් මේක close කරපු තැන. ඒ කියන්නේ මෙන්න මේ අතර තියෙන දෙයක් අදාළ වෙන්නේ loop එකට. loop එකේදී වෙන්නේ අපි ඇතුළත් කරන ඕනෑම දෙයක්. ඒ කියන්නේ අපි මේ loop එක ඇතුළට දාන ඕනෑම code එකක් ඒක නැවත ඒක අපි මේ වැඩසටහන නවත්තන එක අපි නවතින්න කියනකම් අපි මේ program එක නවත්තනකම් නැවත ඒ කියන්නේ Arduino board එක off කරනකම් එකම නැවත සිද්ධ වෙනවා. උදාහරණයක් විදිහට මෙතන on කරන්න කියලා කිව්වොත් එහෙනම් මොකද වෙන්නේ? උඩ ඉඳලා වම් පල්ලෙහාට on කරන්න තියෙනවා. මෙතෙන් ආවට පස්සේ කෝඩ් එක ඉවරයි ආයෙත් උඩට යනවා. on කරනවා. දැන් මොකද වෙන්නේ? එකම දේ නැවත loop වෙනවා. නැවත සිද්ධ වෙනවා. මේක ඇතුලේ තියෙන දෙයක්.
හරි. එතකොට මෙතෙන්ට තමයි අපි මූලික ඔය විධානයන් ටික දෙන්නේ අපිට මොකක් හරි වැඩක් කරගන්න අවශ්‍ය නම් ඒ දේවල් අපි ඇතුළත් කරන්න මේ void loop කියන එක ඇතුළට. හරි දැන් මට LED bulb එක on කරගන්න ඕනේ ඉස්සෙල්ලා. ඒ කියන්නේ blink කරනවා කියලා කියන්නේ on වෙනවා off වෙනවනේ. on වෙනවා off වෙන්න නම් මට ඉස්සෙල්ලාම LED bulb එක on කරන්න ඕනේ. හරි on කරන්න මේකේ තියෙනවා පොඩි වචනයක් පොඩි word එකක් තියෙනවා. set එකක්ම තියෙනවා අපි type කරන්න මෙන්න මෙහෙම. digital right කියලා. එතකොට තමයි මෙයා අඳුරගන්නේ හරි. ඔන්න මොකක් හරි මේ සිග්නල් එකක් දෙන්න යන්නේ. අන්න එහෙම අදහසක්. එතකොට මේ digital right කියලා type කරනකොට W අකුර capital විය යුතුයි. W අකුර capital. හරි ඔන්න digital right. ඒ කියන්නේ ඔන්න සිග්නල් එකක් දෙන්න වගේ අදහසක්. කීවෙනි පින් එකටද? අපි LED bulb එක සම්බන්ධ කරලා තියෙන්නේ. අපි ඇඟිල්ලෙන් යනන්න කියන්න ඕනේ මෙයාට. සම්බන්ධ කරලා තියෙන්නේ 7 වෙනි පින් එකට. එහෙනම් කියන්න ඕනේ 7 වෙනි පින් එකේ තියෙන එක මොකද ඒකට කරන්ට් එක දෙන්න. කරන්ට් එක කියන්නේ ඒ කියන්නේ on කරන්න. on කරන්න කියලා අපි කියන්නේ මේකෙදි high කියලා. high. එතකොට ඔන්න high කියලා අපි type කරලා අන්තිමේට semicolon එක දාන්න ඕනේ. දැන් මොකද වෙන්නේ? digital right 7 high. ඒ කියන්නේ 7 වෙනි pin එක on කරන්න. high කියලා කියන්නේ on කරන්න කියන අදහස. හරි ඔන්න අපි දැන් බලමු මේක වැඩ කරනවද කියලා. කොහොමද බලන්නේ? මෙතන start simulation කියන එක click කරනවා. ඔන්න මේ click කරාට පස්සේ ටික වෙලාවක් ගන්නවා. හරි. මෙන්න LED bulb එක on වෙනවා. දැන් මෙතන ඔයාලට පේන්නේ නැති LED bulb එක on වෙනවා. හරි. දැන් මම මේක නවත්තන. දැන් මට ඕනේ මේකේ LED bulb දැන් on වෙලාම තියෙනවනේ. දැන් මට ඕනේ මොකද්ද මේක blink වෙන්න. ඒ කියන්නේ on වුණාට පස්සේ මොකද වෙන්න ඕනේ? off වෙන්න. හරි. එහෙනම් මම මොකද කියන්නේ? on වුණාට පස්සේ මේක off වෙන්න කියලා කියනවා මෙහෙම. digital අපි කියන්නේ සිග්නල් එකක් නේ. දැන් on කරලා තියෙනක off කරන්න කියලානේ කියන්නේ. digital right W capital කීවෙනි පින් එකද off කරන්න ඕනේ on කරපුව 7 වෙනි පින් එක 7 වෙනි පින් එක off කරන්න කියලා කියන්නේ අපි low කියලා. ඒකත් අපි capital වලින් type කරන්න ඕනේ. හරි දැන් බලමු මේ වැඩේ වෙයිද කියලා. දැන් හරිනම් වෙන්න ඕනේනේ. ඇයි දැන් මෙතන කියන 7 වෙනි පින් එක on කරන්න off කරන්න. ඊට පස්සේ මෙතෙන් නම් ප්‍රෝග්‍රෑම් එක ඉවරයි. එහෙනම් අපි අර කතා කරපු විදිහට මේක ආයෙත් මුලට එනවා. ඊට පස්සේ on වෙනවා off වෙනවා. වෙන්න එපයි. නේද? ඔහොම වෙන්න ඕනේ. බලන්න කොහොම වැඩේ වෙනවද කියලා අපි ස්ටාර්ට් කරලා බලමු. වැඩේ වෙන්න විදිහක් නෑ. වැඩේ වෙන්නේ නෑ. බලන්න. මොකදලා තියෙන්නේ? බල්බ් එක on වෙලාම තියෙනවා. හැබැයි අපි මෙතන කියන off කරන්න කියලා කිව්වා. ඒකට හේතුවක් තියෙනවා. හේතුව තමයි බලන්න මේ කෝඩ් එක දිහා. මෙතන කියන on කරන්න කියලා ඊළඟට කියනවා මොකද off කරන්න කියලා. ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් ආයෙ කෝඩ් නැහැ. ආයෙ මුලට එනවා. ඒ කියන්නේ on වෙනවා off වෙනවා on වෙනවා off වෙනවා. මේක on වෙනවා off වෙනවා. හැබැයි අපිට හිතන්නවත් බැරි වේගකින් මේ වැඩේ සිද්ධ වෙන හින්දා අපිට මෙතන මේක off වෙනවා කියලා පේන්නේ නැහැ. ඒ තරම් ඉක්මනට මේක on off කරන නිසා. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? මේකේ වෙනසක් අපි දකින්න නම් on කරලා ටික වෙලාවක් ඉන්න off කරලා ටික වෙලාවක් ඉන්න කියලා කියන්න ඕනේ. හරි. එහෙනම් මොකද කියන්නේ on කරලා අපි කියමු බල්බ් එක on කරලා තප්පරයක් ඉන්න කියලා කියමු. ඒ කියන්නේ බල්බ් එක තප්පරයක් on කරගෙන ඉන්න කියලා අපි කියමු. හරි. ඒක කියන්නේ කොහොමද? අපි මෙතන දාන්න ඕනේ delay එකක්. delay කියලා වචනයක් අපි පාවිච්චි කරනවා. ඊට පස්සේ මෙතන අපි ඇතුළත් කරන කොච්චර වෙලාවක් මේක නවත්තගෙන ඉන්න ඕනද කියලා පරක්කු කරන්න ඕනේද කියන එක. ඒ කියන්නේ on කරගෙන ඉන්න ඕනේද කියන එක. මම මෙතන දෙන්නම් 1000ක් කියලා කියන්නේ මේ මිලි සෙකන්ඩ්. ඒ කියන්නේ මිලි තප්පර වලින් දෙන්නේ. මිලි තප්පර 1000ක් කියලා කියන්නේ තප්පර එකක් නේ. හරි. ඔන්න 1000යි semicolon. දැන් මේක රන් කරලා බලමු වැඩ කරයිද කියලා. ඒත් වැඩ කරන්න විදිහක් නැහැ. ඔව්. බලන්න වැඩ කරන්න ඇයි බලන්න on කරන්න කියනවා delay. දැන් මේ කෝඩ් එක වැඩ කරන්න මෙහෙමයි. දැන් මෙතන on කරනවා. on කරපු ගමන් ඊළඟ පේලියට යනවා. ඒකේ කියනවා delay මිලිසෙකන්ඩ් 1000. ඒ කියන්නේ එයා මෙතන පල්ලෙහා පේලිය කියවන්න නැතුව එයා මෙතන ඉන්නවා තප්පරයක්. තප්පරයක් ඉඳලා තමයි එයා පල්ලෙහාට යන්නේ. ඒ කියන්නේ on කරගෙන තප්පරයක් ඉඳලා පල්ලෙහාට යනවා. ඒකෙදි කියන off කරන්න කියලා. මෙයා off කරනවා. හැබැයි off කරපු ගමන් මොකද වෙන්නේ? ආයෙත් උඩට එනවා. උඩ තියෙන්නේ මොකද්ද? on කරන්න. off කරපුවම on කරා කියලා කියන්නේ ආයෙත් වෙනසක් පේන්නේ නැහැ. එහෙනම් අපි මොකද්ද කරන්න ඕනේ? off කරලත් ටික වෙලාවක් ඉන්න කියලා කියමු. හරි. එහෙනම් මම මෙතන දානවා delay එක. මෙතන off කරලා delay එකක් දානවා. ඒකත් දාන්නම් තප්පරයක්. හරි. දැන් බලමු. දැන් බල්බ් එක blink වෙන්න ඕනි. දැක්කද? on වෙනවා off වෙනවා. on වෙනවා off වෙනවා. දැන් මොකද වෙන්නේ? තප්පරයක් on වෙලා තියෙනවා, තප්පරයක් off වෙලා තියෙනවා. තප්පරයක් on වෙනවා, තප්පරයක් off වෙනවා. අන්න බල්බ් එක blink වෙනවා. හරි. මොකද කරන්නේ? තව එක වැඩක් කරන්න පුළුවන්. මොකද්ද?
අපි මේක නිකන් මේ මේකේ ස්පීඩ් එක වැඩි කරමු. ඒ කියන්නේ මේ බල්බ් එක බ්ලින්ක් වෙන ඔන් ඔෆ් වෙන ස්පීඩ් එක වැඩි කරලා බලමු. එහෙනම් මොකද කරන්න ඕනේ? මේක මේ ප්‍රමාද වෙන කාලය අපි අඩු කරමු. දැන් මෙතන තප්පරයක් ප්‍රමාද වෙනවනේ. එහෙනම් ඒක අපි තප්පර භාගයක් කරමු. එහෙනම් මොකද කරන්නේ? හරි. මේක මෙතන වෙනස් කරන්න නම් මේ ස්ටොප් සිමුලේෂන් කෙනෙක් ක්ලික් කරලා ඊට පස්සේ වෙනස් කරන්න පුළුවන්. දැන් 1200ක් කියලා දාන්නම් අපිට ටිකක් වෙනසක් පේන්නේ. 200යි. හරි. දැන් ස්ටාර්ට් කරලා බලමු. බලන්න. දැන් අපිට පැහැදිලි වෙනසක් පේනවා. දැන් මේක ඉක්මනට බ්ලින්ක් වෙනවා. අන්න අපිට ඒ විදිහට පුළුවන් එහෙනම් කොහොමද Arduino බල්බ් එකක් Arduino නෙමෙයි LED බල්බ් එකක් බ්ලින්ක් කරන්න. හරි. එහෙනම් මේකේ කෝඩ් එක ඔයාලා try කරලා බලන්න. බලලා මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මම reply කරන්න. අපි එහෙනම් තව වීඩියෝ එකකින් බලමු. තව මොකක් හරි වෙන pattern එකක් හරි තව මේකට ලේසි ක්‍රම තියෙනවා. ඒකක් හරි අපි බලමු. එතකොට මම ඊළඟ වීඩියෝ එකේදී ගේන්නම් මේ LED බල්බ්ම එක පැටර්න් එකක් විදියට හරි ටිකක් වෙනස් විදියකට. දැන් ඔයාලා වෙන විශේෂ මොකක් හරි LED බල්බ් වලින් ඉල්ලලා තිබ්බොත් මම ඒක හදනවා. එහෙම නැත්නම් මම LED බල්බ් වලින් පැටර්න් එකක් නිර්මාණය කරන විදිය ඔයාලට කියලා දෙන්න. හරි. එහෙනම් අදට වීඩියෝ එක මෙච්චරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.